ආයිබෝවන් ස්මාර්ට් ෆැෂන් ලංකා YouTube channel එක සඳහා මම ඉතාමත් ආදරයෙන් ඔබ පිළිගනු ලබනවා. හොඳයි අපි එහෙමනම් බලමු මේ වගේ සාමාන්‍ය බ්ලවුස් එකක් කොහොමද තනියම කපාගෙන වහන්නේ. මුලින්ම අපි කරන්න ඕනේ මේ වගේ බ්ලවුස් එකක් සඳහා නිවැරදිව මිම්ම ගන්න කොහොමද කියන එක ඉගෙන ගන්න ඕනේ. දැන් ඉස්සෙල්ලා මම කියලා දෙන්න හදන්නේ නිවැරදිව කොහොමද බ්ලවුස් එක සඳහා මිම්ම ගන්න. හොඳයි අපි බලමු කොහොමද බ්ලවුස් එක සඳහා නිවැරදිව මිම්ම අරගන්නේ කියන එක. මෙතනදී අපි අංක 1ටම ගන්නේ ඉදිරිපස කර ගැඹුර. කම්පෙත්ත කෙලින් බෙල් අයින්ට ටේප් එක තියාගන්නවා. මෙන්න මේ විදියට කම්පෙත්ත කෙලින් බෙල් අයින. එතන තමයි අපි උරහිසේ ඉහළ ස්ථානය කියලා හඳුන්වන්නේ. එතකොට කම්පෙත්ත කෙලින් බෙල් අයින්ට මෙන්න මේ විදියට ටේප් එක තියලා ටේප් එක පහළට දාලා තමන්ට කැමති ප්‍රමාණයක් ඉදිරිපස කර ගැඹුර සඳහා අරගන්න පුළුවන්. කොලර් එකක් දාන්න නැති අවස්ථාවක මෙන්න මේ වගේ ගානකට අපි අරගන්න. ඒක තමන්ට කැමති විදිහට තව පල්ලහැට ගන්නත් පුළුවන්. හැබැයි උපරිම සීමාව පපුව නොපෙනෙන ප්‍රමාණය දක්වා. ඊට වැඩියෙන් ගන්න එපා. එතකොට පපුව පේනවා. එහෙනම් උපරිම සීමාව දක්වා අපිට ගන්න පුළුවන්. ඊළඟ දෙවෙනි මිම්ම හැටියට අපි ගන්නවා කප් පොයින්ට් එක දක්වා උස. ඒ ටේප් එක මේ විදිහටම තියාගෙන තමයි ගන්න ඕනේ. කම්පෙත්ත කියන බෙල් අයින්ට උරහිසේ ඉහළ ස්ථානයට. ටේප් එක මේ විදිහට අහපුව අරගෙන නැවත තියන්න යන්න එපා. එතකොට වෙනස් වෙන්න පුළුවන්. කලින් හරියට තියාගත්තට පස්සේ ඒ විදිහටම එතන ඉඳන් අහපුව ගන්න. මෙන්න මෙතනට ඒ කියන්නේ කප් එකේ මැද්දට තියෙන දුර කප් පොයින්ට් එක දක්වා උස හැටියට අපි ගන්නවා. හරියටම කප් එකේ මැද්දට තියෙන දුර. මෙතනදී ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයාලා ඇඳන් ඉන්නේ බ්‍රා එක වෙනස් වෙලා තියෙන්න පුළුවන්, පාත් වෙලා තියෙන්න පුළුවන්. එහෙම වුණොත් ඒක හරි ගස්සලා ඉවරලා ඒ මිම්ම නිවැරදිව අරගන්න. මොකද නැත්තම් ඩාට් එක වෙනස් වෙනවා. ඩාට් එකක් දානවා නම් තමයි අපිට මේ මිම්ම වැදගත් වෙන්නේ. නැත්තම් අපිට මේ මිම්ම අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟ මිම්ම හැටියට අපි මෙන්න මේ විදිහට ටේප් එක බෙල් අයින්ට තියලා උරහිසේ ඉහළ ස්ථාන මෙන්න මෙහෙම ටේප් එක පහළට දාලා ඉන දක්වා උස කියන මිම්ම අරගන්නවා. දැන් මේ ඉන දක්වා උස ගන්නකොට මෙන්න මේ වැලිමිට තියෙන අතේ මෙන්න මේ කෙලින් වගේ තමයි අපි ඉන දක්වා උස අරගන්නේ. නියම තැනින් බ්ලවුස් එක හැඩවෙන්න නම් මෙන්න මේ ගානට ඉන දක්වා උස අරගන්න ඕනේ. ගොඩක් පහළට ගන්න එපා. එතකොට බ්ලවුස් එක නියම තැනින් හැඩවෙන්නේ නැහැ. මේ ගානට වගේ ගන්නකෝ. ඒ කියන්නේ වැලිමිට දක්වා තියෙන ප්‍රමාණය ඉන දක්වා උස හැටියට ගත්තනම් බ්ලවුස් එක අපිට නියම විදියට හැඩ කරලා කපා ගන්න පුළුවන්. ඒ වගේ මහ ගන්න පුළුවන්. මේ හරහා තමයි අපි ඉන මිම්ම මනින්නේ. ඒක අපි පස්සේ බලමු. ඊළඟ මිම්ම හැටියට අපි අරගන්නවා බ්ලවුස් එකට අවශ්‍ය සම්පූර්ණ උස. දැන් කලින් වගේම ටේප් එක උරහිසේ ඉහළ ස්ථානයට කම්පෙත්ත කෙනින් බෙල් අයින්ට තියලා මේ බලන්න ටේප් එක මෙහෙම පහළට දාලා Tamanට කැමති උසක් අරගන්න පුළුවන්. දැන් මම මේ තියෙන බ්ලවුස් එකේ උස අරගන්නවා. දැන් ඔයාලට කැමති නම් තව පල්ලහැට ගන්නත් පුළුවන්. උස අඩුවෙන් ගන්නත් පුළුවන්. අපි ඊළඟ මිම්ම හැටියට ගන්නේ කරපළල කියන මිම්ම. කරපළල ගන්නකොට බෙල්ල පිටිපස පැත්තෙන් ගන්න. මේ ඉන්න විදිහට ගන්න අමාරුයි. අපි මෙයාව අනිත් පැත්ත හරවනවා. දැන් මෙන්න මේ විදිහට හැරුණාට පස්සේ බෙල්ල පිටිපස පැත්තෙන් තියෙන දුර මේ කරපල්ල මිම්ම මැනගන්නකොට ඔයාලා ඉතාමත් සැලකිලිමත් වෙන්න. මෙන්න මේ බෙල්ල අයින් ඉඳන් එහා පැත්තේ අයින්ට තියෙන දුරයි මැනගන්න ඕනේ. අපි දැන් මේක හරියටම බලමු කොහොමද කරන්නේ කියලා. මම මේ විදිහට දැන් ඔයාලට මේක හරියටම පෙන්වන්න ඕනේ ඉඳන් මෙන්න මේ විදිහට මගේ අතේ තියෙන පෑන් දෙකක් මම මේ බෙල්ලේ දෙපැත්තෙන් තිබ්බා. ඔන්න බලන්නකෝ මෙන්න මේ පෑන් දෙක අතර තියෙන ප්‍රමාණය තමයි මූලික කරපල්ල හැටියට මැනගන්නේ. මේක හරි වැදගත් වෙන කොලර් එකක් එහෙම අල්ලනකොට කොලර් එකක් අල්ලද්දී කර ගොඩක් පළලින් කපන්නේ නැහනේ. නිසා මේ මිම්ම ඉතාමත් නිවැරදිව අරගන්න මූලික කරපළල කියන එක ඉතාමත් වැදගත්. මේ මිම්ම මයින්කොට ටේප් එක මේ විදිහට තියලා ගන්න එපා. ටේප් එක කෙලින් අල්ලලා ගන්න. දැන් බලන්නකෝ මම මේ කෙලින් අල්ලලා තියෙන්නේ. අන්න ඒ විදිහට ඔයාලා ඒ කෙනාගේ පිටිපස්සට ගිහිල්ලා මේ විදිහට ටේප් එක තියලා බෙල්ලේ තියෙන ප්‍රමාණය මැන ගන්න කරපළල.
සාමාන්‍යයෙන් මේ ප්‍රමාණය අඟල් 4මාරක් 4.3 කාලක් 5ක් වගේ ප්‍රමාණයක් තමයි සාමාන්‍ය ඇඟක් තියෙන කෙනෙකුට උපරිම එන්නේ. ගොඩාක් මහතෙක් කෙනෙකුට 5 කාලක් 5මාරක් වගේ එන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි කරපළල මිම්ම මැනගන්නේ. අපි ඊළඟට බලමු උරහිස මිම්ම කොහොමද මනින්නේ කියලා. මේ උරහිස මිම්ම මනිනකොටත් ඉතාමත් වැදගත් නිවැරදිව මැනගන්න ඕන මේ මිම්ම. මේ ආම් හෝල් එකේ ප්‍රමාණයත් වර්ධිනවාලා උරහිස වැරදියට වැඩිපුර ගත්තොත්. වැරදි දෙකක් වෙනවා උරහිස වැඩිපුර ගත්තොත්. එකක් තමයි උරහිස පල්ලෙහාට යනවා, අනිත් එක අත්තවම වැරදියට කැපෙන්නේ. ඒ නිසා මේ උරහිසේ මිම්ම මනිනකොට උරහිසේ පහළ තියෙන මේ උරහිස ඇටේ ඉඳන් අනිත් පැත්තේ උරහිස ඇටේ දක්වා තියෙන ප්‍රමාණය මෙන්න මේ ප්‍රමාණය මැනගන්නවා. දැන් ඔයාලා උරහිස ඇටේ කියලා අල්ලගන්න තැන බලන්නකෝ. දැන් මම පෙන්නන මෙතනින් තමයි එතකොට අත්තවම කැපෙන්නේ ආම් හෝල් එක. මේ බලන්නකෝ උරහිස අවසන් වෙන තැනින් ආම් හෝල් එක මේ ගානට කැපෙනවා. දැන් බලන්නකෝ මම මෙතනට ඇඟිල්ල තියාගත්තා. ඔන්න බලන්නකෝ මෙතනින් තමයි අත්තවම කැපෙන්නේ. එතකොට කීලිකට කැපෙන්නේ. එතකොට ඔයාලා ගන්න තැන අනුව තමයි අත්තවම කැපෙන්නේ. ඒක නිසා හරි පරිස්සමෙන් මේ උරහිස මිම්ම මැනගන්න ඕනේ. මිම්ම වැඩිපුර ගත්තොත් උරහිස පල්ලෙහාට යනවා වගේම අත්තවමත් වැරදිතෙන් කැපෙන්නේ. උරහිසේ මේ පැත්තේ උරහිස ඇටේ ඉඳන් එහා පැත්තේ උරහිස ඇටේ දක්වා තියෙන ප්‍රමාණය මෙන්න මේ විදිහට බලන්න. මෙහෙම උඩින් බෙල්ල උඩින්ම දාගන්න එපා. මෙන්න මේ ගානට තියාගන්න. මෙන්න මේ විදිහට තමයි උරහිස මිම්ම මයින්න ඕනේ. ඒක නිසා උරහිස මිම්ම මයින්නකොට මම නැවතත් කියනවා හරි කල්පනාවෙන් ගන්න, වැඩිපුර ගන්න එපා. හරි ගානටම ගන්න. ඊළඟට අපි අත දෙක මිම්ම ගන්නකොට මෙන්න මේ විදිහට ටේප් එක තියාගන්න ඕනේ. කොතනද අපි ටේප් එක තියාගන්නේ? උරහිස අවසන් වෙන තැනට. මෙන්න මෙහෙම ටේප් එක අත දිගේ පහළට දාලා Tamanට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. හැබැයි වැදගත්ම දේ තමයි උරහිසේ අවසන් වෙන තැනට. උරහිස ඇටේට තමයි ටේප් එක තියන්නේ. මෙන්න මේ ගානට. උරහිස අවසන් වෙන තැනට. ඊට පස්සේ ටේප් එක අත දිගේ පල්ලෙහාට දාලා Tamanට කැමති ප්‍රමාණයක් ගන්න. ඊළඟට මේ අත දිග ගන්න ස්ථානය හරහා තමයි අත්කඩ මිම්ම මයින්නේ. දැන් අත්කඩ මිම්ම මයින්නකොට මෙන්න මේ විදිහට අත දිග අවසන් වෙන තැන ඉඳන් අත්කටේ වට ප්‍රමාණය ටේප් එක දාලා ඇඟේ ගානට මැනගන්න. පස්සේ අපි මේවට ගණන් එකතු කරලා බුරුලක් තියලා හදා ගන්නවා. ඒව මම බ්ලවුස් එක කපනකොට කියලා දෙන්නම්. ඔයාලා මිම්ම ගන්නකොට ඇඟේ ගානට අත්කට ගන්න ඕනේ. මෙන්න මේ රවුමට අපි කියනවා අත් රවුම කියලා. මේ මිම්ම මනින්න එපා. මෙන්න මේ මිම්ම මනින්න එපා. මනින්න එපා එක ගණන් ක්‍රමයකින් හදා ගන්නවා. මම මේ ඇඳපු පින්තූරේ බලන්නකෝ. මෙන්න මේ තියෙන අත්‍රවුම සඳහා එහෙම නැත්නම් කිහිලි කටේ ගැඹුර කොච්චරක්ද කියන එක තමයි ගණන් ක්‍රමයකින් හදාගන්නේ. මම ඒක ඉදිරියේදී ඔයාලට කියලා දෙන්නම්. ඊළඟ මිම්ම හැටියට අපිට උවමනා වෙන්නේ අතේ ඉහළ කොටස කියන මිම්ම. මේ බලන්නකෝ. මේ අතේ පහළ, මේ ඉහළ. ඒ හරහා මිම්ම තමයි අතේ ඉහළ කොටස කියලා කියන්නේ. මේ පින්තූරේ බලන්නකෝ. අතක එන හරස්සත පැත්තෙන් වැඩිම පළල් මිම්ම තමයි අතේ ඉහළ කොටස කියලා කියන්නේ. මේක අපි මනින්නේ නැහැ, ගණන් ක්‍රමයකින් හදාගන්නේ. අත හදනකොට මේ මිම්ම අපිට වැදගත් වෙනවා. ඒක මං ඉදිරියේදී ඔයාලට අත හදනකොට කියලා දෙන්නම්. ඊළඟට අපිට වැදගත් වෙනවා පපුවේ මිම්ම. දැන් මෙන්න මේ විදිහට ටේප් එක දාගන්න ඕනේ. ටේප් එකේ සෙන්ටිමීටර් පැත්ත ඇතුළට යන දාගන්න. මෙන්න මේ විදිහට පපුව හරහා එන විදිහට අත් දෙක උඩ රුස් කරලා මෙන්න මෙහෙම දාගන්න ඕනේ. හැබැයි ඔයාලා මෙතනදී බලන්න ඕනේ පිටුපස පැත්තෙන් ටේප් එක මෙන්න මේ විදිහට පාත් වෙලා තියෙන්න පුළුවන්. පාත් වෙලා තිබුණොත් වැරදි. එහෙනම් මෙන්න මේ විදිහට උඩ රුස් කරලා ටේප් එක නිවැරදිව තියාගෙන තමයි ටේප් එක හරි ගානට තියලා මේ විදිහට ඉදිරිපස පැත්තෙන් අපි බලනවා පපුව හරහා. මේ මිම්ම ඇඟේ ගානට තද කරන්නත් එපා, බුරුලට ගන්නත් එපා. මේ තියෙන ප්‍රමාණය ඔයාලගේ පපුවේ තියෙන ප්‍රමාණය හරියට මැනගන්න. මෙන්න මේ විදිහට බුරුල් කරන්නෙත් නැතුව, තද කරන්නෙත් නැතුව මේ තියෙන ප්‍රමාණය කලබලයක් නැතුව හිමීට මැනගන්න. මොකද මේ මිම්ම වැරදුනොත් වැරදි කීපයක්ම වෙනවා. බ්ලවුස් එකට ඩාට් එකක් දානවා නම් මෙන්න මේ විදිහට කප් එකේ මැද්දට එන්න ඕනේ. මෙතනින් උඩට යන්න බෑ ඩාට් එක. හරියට කප් එකේ මැද්දට එන්න ඕනේ. පැත්තරවත් මැද්දටවත් යන්න බෑ. කප් එකේ මැදින් ඩාට් එක තියෙන්න ඕනේ. දැන් ඩාට් අතර පරතරය, එහෙම නැත්නම් කප් දෙක අතර පරතරය මෙන්න මේ විදිහට ගන්න. ඔයාලා මේ මිම්ම මැනගන්නකොට මේ පැත්තේ කප් එකේ මැද ඉඳන් එහා පැත්තේ කප් එකේ මැද්දට බලන්න මෙන්න මේ විදිහට කොච්චරක් තියෙනවද කියලා. ඒක හරියට මැනගන්න නැත්නම් ඩාට් එක බැලන්ස් නැතු වෙනවා. ඩාට් එකක් දානවා නම් විතරයි මේ මිම්ම ඕන වෙන්නේ. නැත්නම් අවශ්‍ය නැහැ මිම්ම මනින්න.
අපි ඊළඟ බලමු ඉනමින්ම කොහොමද මනින්නේ කියලා. ඉනමින්ම මනිනකොට ඔයාලට මතක ඇති අපි මිම්මක් ගත්තා උරහිසේ ඉඳන් වැලිමිට දක්වා තියෙන දුර. මෙන්න මේ විදිහට ගත්තනේ අපි. ඒ හරහා තමයි ඉනමින්ම මනින්නේ. මෙන්න මේ විදිහට ටේප් එක දාලා මේ ඉනේ තියෙන වට ප්‍රමාණය මේ විදිහට ඇඟේ ගානට මැන ගන්න. බුරුලක් තියන්න එපා. තද කරලා ගන්නත් එපා. ගානට මැන ගන්න. පස්සේ අපි මේකට පොඩි ගානක් එකතු කරලා හදා ගන්න. මම ඒක පස්සේ කියලා දෙන්නම්. අපි ඊළඟට බලමු කොහොමද උකුලෙමින්ම මයින්නේ කියලා. උකුලෙමින්ම මයින්නකොට මෙන්න මේ විදිහට අපි උස ගත්තනේ බ්ලවුස් එකට අවශ්‍ය උස. බ්ලවුස් එකේ උස ගත්තු තැනින් ඒ හරහා තමයි වට ප්‍රමාණය මයින්නේ. දැන් ඔන්න මම ගත්තා මෙතනට මේ තියෙන බ්ලවුස් එකේ උස ගත්තා. ඒ හරහා මම මයින උකුලේ වට ප්‍රමාණය. අපි ඊළඟට බලමු කොහොමද උකුලේ වට ප්‍රමාණය මනින්නේ කියලා. ඊට කලින් ඔයාලට පොඩි මතක් කිරීමක් කරන්න තියෙනවා. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් තවම මගේ channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එකට පහලින් ඇති රතු පාට කොටුව ක්ලික් කරන්න. ඒ ළඟම ඇති bell icon එකත් ක්ලික් කරලා all දාලා තියාගන්න. එවිට මම දාන අලුත් වීඩියෝ ඒ සැනින්ම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට බ්ලවුස් එකේ උස ගත් ස්ථානය හරහා උකුලේ වට ප්‍රමාණය ඇඟේ ගානට මැන ගන්න. පස්සේ මේවට අපි බුරුලට එකතු කරනවා. ඒ කොහොමද කරන්න කියලා එක මම ඊළඟ පාඩමේදී ඔයාලට කියලා දෙනවා. බ්ලවුස් එක සඳහා ගත්තු මිමි නිවැරදිව ගණනය කරගෙන නිවැරදිව කොහොමද මේ බ්ලවුස් එක කපා ගන්න කියන එක ඊළඟ පාඩමේදී මම ඔයාලට කියලා දෙනවා. ආයිබෝවන්.